Microsoft Windows operating system එක run වෙන computer එකක Python latest version එක නිවැරදිව install කරගන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. මුලින්ම මේ විදිහට Python official website එකට යන්න. මෙතනින් අපිට ලේසියෙන්ම latest version එක download කරගන්න පුළුවන්. ඊළඟට download කරගත්ත setup file එක මේ විදිහට run කරගන්න. මෙතනදී add python to path කියන checkbox එක අනිවාර්යෙන් click කරන්න. දැන් install now click කරලා අපිට පුළුවන් Python install කරගන්න. Python install වෙන්න සාමාන්‍ය වෙලාවක් ගත වෙනවා. ඊළඟට අපිට පුළුවන් Python හරියටම install වෙලා තියෙනවද කියලා check කරලා බලන්න. අපිට කරන්න තියෙන්නේ start එකට ගිහිල්ලා cmd කියලා type කරලා command prompt එක ගන්න. ඊට පස්සේ Python කියලා type කරලා enter කරාට පස්සේ මේ විදිහට Python run වෙනවා නම් අපිට කියන්න පුළුවන් Python හරියට install වෙලා තියෙනවා කියලා.